ලංකාවේ ෆස්ට් ටයිම් තිබ්බ මම ගියපු සුපර්බ්ම රොබර් බැටල් ඉවෙන්ට් එක තමයි මේක. Let's go. Yeah. When you're feeling down and you're out, like you got nothing but doubt. You're alone in the crowd, just trying to figure it out. All that is bad and this money got you feeling left out. Listen up. අපිට ලොකු කරදරයක් වුණා. කෝච්චියේ පොඩි කේස් එකක් ගියා. ගිහිල්ලා දැන් මීරිගම ඉන්නේ. දැන් වෙලාව රෑ 7යි ගාණක්. අපිට YouTubersලත් හම්බුණා. කොහොමද ඉතින්? සුපිරියට කරලා දෙනවා වැඩි. මරු. පීක් ස්ටෆ් ආ පට. ඒත් අපි මේ හැමදේම එක්ක රොබෝ බැටල් එක බලන්නත් ගියා. ඉතින් ගයිස් මං දැන් ඉන්නේ විහාරමහාදේවි පාක් එකේ. ඉතින් අද අපි යන්නේ උපුල් සර්ගේ රොබෝ බැටල් එකට. ඉතින් අද YouTubersලා ගොඩක් එනවා කිව්වා මේ රොබෝ බැටල් එක බලන්න. එහෙනම් අපි යමු අද ඉවෙන්ට් එක බලන්න. Let's go. Yeah. When you're feeling down and you're out, like you got nothing but doubt. You're alone in the crowd, just trying to figure it out. All that is bad and this money got you feeling left out. Listen up to me now, every word that's out of my mouth. Let's wake up, it's me. You're gonna follow your dreams, or are you just gonna be another cog in the scene? You feel the hope in this beat, yeah, the hope that you need to proceed and be exactly what you want it to be. I feel right and I'm proud, hype and I'm loud. I'ma shout all about how I feel in the now. Ain't nobody ever gonna try to change me. Till I'm dead, pushing up daisies. I'm alone in the crowd, I won't feel down. මේ විදිහ ඉවෙන්ට් එකක් කරන්න සර්ලා ගත්ත මහන්සිය Let's go. මාරයි. Yeah. When you're feeling down and you're out, like you got nothing but doubt. You're alone in the crowd, just trying to figure it out. All that is bad and this money got you feeling left out. Listen up to me now, every word that's out of my mouth. Let's wake up. ඉතින් මමත් මේ විදිහට මේ ඉවෙන්ට් එකට ආවා. ඉතින් ඔයාලා කවුරුත් දන්න රවින්ද්‍ර සරුත් මේ ඉවෙන්ට් එකට ආවා. හැමතිස්සෙම පිටපස්සේ ඉඳගෙන ඔයාලට කතා කරලා මේ වැඩේ සාර්ථක කරගන්න පුළුවන් උපරිම සහයෝගය දුන්නා මේ වැඩේ අපිට. ඉතින් හරිම ලස්සනයි වැඩේ. ඔයාලා ඔර්ගනයිස් කරපු වැඩේ මේ. මම හිතන්නේ. ඉතින් ඊට පස්සේ අපි කවුරුත් බලන් හිටපු රොබෝ බැටල් එක පටන් ගත්තා. Yeah. When you're feeling down and you're out, like you got nothing but doubt. You're alone in the crowd, just trying to figure it out. All that is bad and this money got you feeling left out. Listen up to me now, every word that's out of my mouth. Let's wake up, it's me. You're gonna follow your dreams, or are you just gonna be another cog in the scene? You feel the hope in this beat, yeah, the hope that you need to proceed and be exactly what you want it to be. I feel right and I'm proud, hype and I'm loud. I'ma shout all about how I feel in the now. Ain't nobody ever gonna try to change me. Till I'm dead, pushing up daisies. I'm alone in the crowd, I won't feel down. I got hope right now, and I know I'll be found. I don't really care just what all other haters got to say. I know everything I do is going to make them fade away, yeah. And when you feel like you're nothing, but you want to be something. ඉතින් අපි දෙන්න දවල්ට කන්ඩ විහාරමහාදේවි පාක් එකට ගියා. ඉතින් මෙතනදී අපි හිතුවත් නැති කරදරයකට අපි දෙන්නට මූණ දෙන්න සිද්ධ වුණා. Let's go. Yeah. When you're feeling down and you're out, like you got nothing but doubt. You're alone in the crowd, just trying to figure it out. All that is bad and this money got you feeling left out. Listen up to ඉතින් අපි විහාරමහාදේවි එකට ලං වෙද්දි එතන දෙරණෙන් මියුසිකල් ෂෝ එකක රිහර්සල් පටන් අරගෙන. ඉතින් ගයිස් කොහොම හරි ගේමක් දීලා එන ගේමක් දීලා පාර පැන්නා. ඉතින් අර පේන නෙළුම් පොකුණ. ඉතින් අද ඒකේ මං හිතන්නේ ෂෝ එකක් යනවා මං ඔයාලට අර පෙන්නුව එක. ඉතින් ඒක තමයි අද යන්නේ. සෝ ඉතින් දැන් අපි බත් කන්න තමයි යන්නේ මේ අපි දෙන්නම. අනිවාර්යෙන් මේ අද දැන් මම මේ වීඩියෝ එක එඩිට් කරලා දිනා පස්සේ එතකොට මේ ෂෝ එක ඉවරයි. අද තියෙන ඇත්තේ. දන්නවනේ ඒතොර ඒ වීඩියෝ ඔව්, වීඩියෝ එඩිට් කරලා පොඩක් කාලය යනවා. මාසෙකින් විතර වැටෙන්න පුළුවන්. එහෙම කියන්නත් බෑ. මේ වීඩියෝ එඩිට් කරන්න පොඩක් දවසක් යනවනේ. මේ කොහොම හරි මෙතන ලස්සන ෂෝ එකක් යනවා FM දෙරණෙන් කරන එක. One eternity later. අර. ෆ්ලේවර්ස් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ වැල්ල රස තියෙනවා, ස්ට්‍රෝබෙරි තියෙනවා, චොක්ලට් තියෙනවා. ඩෙසර්ට් එක අපි කන්නේ අයිස්. ඉතින් දැන් උපුල් සර්ගේ ඉවෙන්ට් එකේ දැන් YouTubers එනවද කියලා බලන්න යන්නත් ඕන. පොඩි සීන් එකක් තියෙනවා. ඉතින් මෙතනදි තමයි මට හිතා ගන්නත් බැරි කරදරයකට මට මුහුණ දෙන්න වුණේ. මේ ගායිස් පොඩි කේස් එකක් ගියා. මේ දුර අයිය නෑ හරිද දැන්? මට මේ මාර කේස් එකක් වෙලා තින්නේ දැන් මම එක්කන් ආවට දැන් ඊට පස්සේ මේ හිතා ගන්න බෑ මේ වතුර පුරවන්න කියලා ගියා. මේ අර අතන දැන් මං හිටියේ බණ්ඩාරවෙල හිටියේ. මේ ඊට පස්සේ ගියා වතුර පොතට තරම් හරිද ඊට පස්සේ අයිස් එක් කෑවා. අයිස් එක් කාලා මං ෆෝන් එක හිටියේ මට ගානක් ගියෙම නෑ. ඊට පස්සේ මං මේ කවුරු හරි කතා කරක් දන්නේ නෑ යාළුවෝ හම්බ වෙනවනේ ඉතින්. එහෙම සීන් එකකුත් තියෙනවා. නෑ දැන් මෙහෙ ගමේ නම් අවුලකුත් නෑ මොකක් හරි මැච් එකක් ගහගත්තා ඒ. දැන් මෙතන යාළුවනේ කේස් එක වෙලා තියෙන්නේ මේක කොළඹ. එසේ මෙසේ තැනක් නෙමෙයිනේ. කොළඹ නැති වෙලා කියන්නේ අයියෝ වතුර එකක් පුරවන්න ගිය මනුස්සයා කොහෙ ගියාද කියලා හිතා ගන්න නෑ මට නම් ඈ සිරාවටම. ඉතින් ෆයිනලි මම හෙන ගේමක් දීලා ඉඳුවර අයියාව හොයාගත්තා. ඔන්න යාළුවනේ මේ පට්ට ගේමක් දීලා මේ අයියා හොයාගත්තා. මගුල දැක්කනේ ඔයාලා වීඩියෝ එකේ. මේ මගුල මං බයලා හිටියේ. ඊට පස්සේ මේ කොළඹ දාලා වෙල්ලා මේ අම්මෝ. ඔව් නෑ ගෙදරට. මොනවා කියන්නද? ඊට පස්සේ අපි දෙන්න ඉක්මනටම ගියා ආයෙ සැරයක් රොබෝ බැටල් එක බලන්න. ෆස්ට් ටයිම් ඉතින් අපි උපුල් සර් තමයි මේ වගේ ඉවෙන්ට් එකක් කරේ. ඉතින් උපුල් සර්ට රෙස්පෙක්ට්. ඉතින් ඊළඟ සැරේත් සර් අනිවාර්යෙන්ම මේ වගේ ඉවෙන්ට් එකක් තියයි කියලා බලාපොරොත්තු වෙනවා. මා සර් කිව්වා නේද මේ අවුරුද්දකට දෙසැරයක් හරි තියනවා කියලා මේ. ඔව් සර් අනිවාර්යෙන් තියයි ඉස්සරහටත් මේ. ඉතින් සර්ට all the best ඉස්සරහටත් සර්ලා තුන්දෙනාටම. කවුද? අමිල සර්යි, අමිල සර්ට, ඒ වගේම ගිහාන් සර්ටයි, උපුල් සර්ටයි තුන්දෙනාටම ඉස්සරහට මේ විදිහේ තව තවත් සුපිරි වැඩ ඉස්සරහට කරන්න පුළුවන් වෙන්න කියලා හදවතින්ම අපි දෙන්න ප්‍රාර්ථනා කරනවා අනිවාර්යෙන්ම. When you're feeling down and you're out, like you got nothing but doubt. You're alone in the crowd, just trying to figure it out. All that is bad and this money got you feeling left out. Listen up to me now, every word that's out of my mouth. Let's wake up, it's me. You're going to follow your dreams, or are you just going to be another cog in the scene? You feel the hope in this beat, yeah, the hope that you need to proceed and be exactly what you want it to be. Okay, alright, and I'm proud, hype and I'm loud. I'ma shout all about how I feel in the now. Ain't nobody ever going to try to change me. Till I'm dead, pushing up daisies. I'm alone in the crowd, I won't feel down. I got hope right now, and I know I'll be found. I don't really care just what all other haters got to say. I know everything I do is going to make them fade away. Yeah. And when you feel like you're nothing, but you want to be something, yeah. All you really need is hope. I just want you to trust me if you want to be something, yeah. Yeah. Then all you really need Yeah. is hope. Take a look in the mirror, are you seeing severe? You hear the voice in your ear, can you start to see clear? Are the bad thoughts near? Or can you be where your feet are? Yeah, when you stand right here and say no. ඉතින් ඊට පස්සේ ඔයාලා කවුරුත් බලන් හිටපු YouTubers set එකත් මෙතනට ආවා. කොහොමද ඉතින්? හොඳයි නේ එළකිරි. එල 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 එල. මේ ඔයගොල්ලෝ මරු මෙතනට ඇවිල්ලා ඉන්නේ පොඩ්ඩක් මේ අමුතු ටේස්ට් එකක් තියෙන අමුතු රහක් හොයන පොඩ්ඩක් වෙනස් ඔළුවක් තියෙන කට්ටියක්. මොකද මේ කෝටි දෙකමාරක් ඉන්න ලංකාවේ මේ රොබෝලා යකඩ කෑලි හැප්පෙන ඉවෙන්ට් එකකට එනවා කියන්නේ ඔයගොල්ලෝ ඇත්තටම ඔළුවෙන් වෙනස් කට්ටියක්. සහ එන කට්ටියකින් මට හොඳටම ෂුවර් 95ක් ඊටත් වැඩි වෙන්න පුළුවන්. හිතන් නැහැ මෙච්චර මාරම වෘත්තීය මට්ටමේ මාර ලස්සන ලෙජන්ඩරි වැඩක් ඇරේන්ජ් වෙයි කියලා. එන්න වේදිකාවට. කොහොමද මණියා? Good evening. Right. Hi, hello. How are you? Right. මම දැකලා තියෙන ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ මේ වගේ ඉවෙන්ට්ස් ලංකාවෙත් මං හිතන්නේ ගොඩක් කාලයකට කලින් දැකලා තියෙනවා ඉවෙන්ට් එකක් දෙයක් හරි. මේක හැබැයි මුලින්ම කිව්වහම මං හිතුවේ නෑ මෙච්චර ලස්සනට වැඩ වෙනවා ඇති කියලා. මං අද දැක්කා ලයිව් ස්ට්‍රීම් එකක් යනවා. ඒකෙන් තමයි දැනගත්ත ලස්සන ප්‍රොඩක්ෂන් එකක් යන්නේ කියලා. සුපිරියට කරලා දෙනවා වැඩේ. මරු. All the best. යා ඇත්තටම මේක මේ මටත් හිතා ගන්න බෑ, මේක පට්ට ප්‍රොඩක්ෂන් එකක්. මෙතන මේ අපි ඇත්තටම මේක දැකලා තියෙනවා මේ ස්පෝර්ට්ස් චැනල්ස් වල මේ දැකලා තියෙන ලෙවල් එක නම් මේකේ ප්‍රොඩක්ෂන් එක තියෙනවා. පීක් ස්ටෆ් ආ පට්ට. ඉතින් ඊට පස්සේ ඔයාලා කවුරුත් බලන් හිටපු ෆයිනල් රවුන්ඩ් එක පටන් ගත්තා. ආබිලි සුබිලි මතුවරන පටන් ගෙන තිබෙනවා. ගිනි තාක්ෂණය භාවිතා කරනවා. සැබවින්ම ජාත්‍යන්තර මට්ටමේ තරග අත්දැකීමක ශ්‍රී ලාංකීය පිළිඹුවා මෙන්න ආද ඕනෑම තැනක ක්‍රීඩාවක් බවට පරිවර්තනය වී තිබෙන්නේ කලක සෙල්ලමක්. විසිකිරීමක්, පැනීමක්, දිවීමක් මූලික කරගත් ඒ ඉරියව් වලින් සමන්විත සෙල්ලමක් ක්‍රීඩාවක් බවට පරිවර්තනය වුණා. නමුත් ක්‍රීඩාව කියන්නේ සෙල්ලමක් නොවන බව වඩාත් හොඳින් පසක් කරගෙන ලිෆ්ටිං හැකියාව සෑහෙන ගිලිහී ගොස් තිබෙනවා. ඒත් එක්කම ක්‍රෑෂස් සඳහා කැඳවාගෙන යන්නේ. ක්‍රෑෂස් අවස්ථාවේදී ප්‍රසාද ලකුණු දෙක බැගින් හිමි වනවා. බලමු ප්‍රහාරය අඛණ්ඩව එක දිගට එක පෙළට මදක් කෙලවුණොත් හා ගැලවීමට හැකියාව. A few moments later. ග්‍රාහී කණ්ඩායමට හොඳ අත්පොළසන් නාදයක් දෙමු අපි සියලු දෙනා. විශාලතම මුදල් ත්‍යාගය ඉතිහාසයේ රොබෝ බැටල් තරගාවලියකදී ලැබුණු අන්තර්ජාතික අත්දැකීමක්. ගියන්සට ඔවුන්ට හිමි ජයග්‍රාහී කුසලානය වෙනුවෙන් නිර්මාණය වුණු ඒ බෙල්ට් එක ලබා දෙන්නට OG Nemsis! OG Nemsis ජයග්‍රහණය කරනවා. ඉතින් ඊට පස්සේ අපි දෙන්නා රොබෝ බැටල් එක ඉවරලා තවත් සුපිරි ප්ලේස් එකක විසිට් එකක් දාන්න ගියා. ගයිස් ඉන්නේ වන් ගෝල් ෆේස් මෝල් එකේ. ඉතින් එහෙනම් විසිට් එකක් දාලා බලමු. මේක ඇත්තට මේ අර සාමාන්‍යයෙන් ඔරිජිනල් බ්‍රෑන්ඩඩ් ඒවා නම් අනිවාර්යෙන් තියෙන කියන්නේ ඒවා විතරයි තියෙන්නේ, අනිවාර්යෙන් ඒවා විතරමයි. Branded only. Only යන්න එහෙම සීන් එකක් තියෙනවා, හැම සපත්තු ඇඳුම් හැම දෙයක්ම. ඉතින් බලමු විසිට් එකක් දාලා. When you're feeling down and you're out, like you got nothing but doubt. You're alone in the crowd, just trying to figure it out. All that is bad, and this money got you feeling left out. Listen up to me now, every word that's out of my mouth. Let's wake up, it's me. ඉතින් guys ඇඳුම් ගන්නවා නම්, එහෙම නැත්නම් ඔයාට ෆෝන්ස් ගන්නවා නම්, එහෙම නැත්නම් ඕනම අයිටම් එකක් මේ වන් ගෝල් ෆේස් එකේ ඉතින් පට්ටටම ඉතින් තියෙනවා. ඉතින් ඒවත් කිසි දෙයක් නැතුව නෑ, හැම දෙයක්ම තියෙනවා. ඉතින් හැම දෙයක්ම තියෙන එකම තැනක් තමයි ඉතින් වන් ගෝල් ෆේස් මෝල් එක. ඉතින් ඔය එක උඩ ඉඳලා පල්ලෙහාට අපි දැන් දෙවෙනි ෆ්ලෝර් එකට ආවා. ඉතින් දෙවෙනි ෆ්ලෝර් එකේ, තුන්වෙනි ෆ්ලෝර් එකේ එහෙම එහෙම මේ ෆ්ලෝර්ස් තියෙනවා මෙතන. මං බලමු නේද ෆ්ලෝර්ස් ඔක්කොම යන්න. ෆ්ලෝර්ස් පහක් නේ. ග්‍රවුන්ඩ් එකයි ෆ්ලෝර්ස් පහක් තියෙනවා. ඉතින් ග්‍රවුන්ඩ් එකකුත් තියෙනවා. ඉතින් හැම එකේම එක එක කෑම, අනික ඊට පස්සේ ෆෝන්ස්, අනිත් එකේ එක එක කිචන් අයිටම්ස්, ඒ වගේම හෝම් අයිටම්ස්, ඇඳුම් හැම දේම හැම දේම තියෙනවා. ඉතින් ඔය හදන හැටි මෙතන පෙන්වනවා. ඔව්, සමහර තැන්වල එහෙම එකක් තියෙනවා. ඉතින් ගේමින් සෝන් එකක් පවා තියෙනවා මේකේ. ඉතින් ඔයාලා ආවොත් අනිවාර්යෙන් එක්ස්පීරියන්ස් කරලා බලන්න. අමතක කරන්න එපා කොළඹට. ඉතින් ගයිස් ඔන්න වන් ගෝල් ෆේස් එකෙන් එළියට ආවා. ඉතින් ඉස්සරහා ඉන්නේ. ඉතින් අදට මෙතන ව්ලොග් ඉවර කරන්න. ඔයගොල්ලන්ට ජය වේවා. කොහො ඉවරයි කිව්වට තාම ඉවර නෑ. අපි දෙන්නට මෙතනින් පස්සේ තව සුපිරි මාතලයක් සෙට් වුණා. ඉතින් ගයිස් ෆයිනලි අපිට බස් එකක් නැතුව එන ගේමක් දීලා ආවා. මේ ත්‍රී වීල් එක ආවා. හරිද? ඉතින් ත්‍රී වීල් එකේ එද්දි ත්‍රී වීල් එකේ අර සෙනඟ වැඩි ඉද්දි අර දෙපැත්තේ ඇඳ ඉඳන් ආවේ මම ත්‍රී වීල් එකෙන් වැටුණා. Nice. මේ අත චුට්ටක් පණ නැති ගතියක් තියෙනවා. ගයිස් අර වීඩියෝ එක ඉවර කරාට ඉවර නෑ. තව තියෙනවා. මේ අද බස් කෝච්චිය පොඩි කේස් එකක් ගියා. ගිහිල්ලා දැන් මීරිගම ඉන්නේ. දැන් වෙලාව රෑ 7යි ගාණක්. ඉතින් අද බස් එක නෑ. ඉතින් ව්ලොග් එක දැම්මොත් බලන්න, නැත්තම් ඒත් බලන්න. ගිහිල්ලා එන්න. ජය වේවා. කුබුඩු බිඩු කෙල්ලෝ ගම්මිරිස් කුඩු දුවලා හිතලා මතලා කොල්ලෝ දැලෙත ගන්නවද සුදු.